හොඳ අපි දැන් මේ වෙද්දී ඉන්නේ security plus exam objectives වල පළවෙනි domain එක threat attacks and vulnerabilities කියන එකේ එක compare and contrast different types of social engineering techniques කියන කොටසේ. දැන් මම කලින් වීඩියෝ එකේ වලට social engineering ගැන පොඩි හැඳින්වීමක් කෙරුවා. මේ වීඩියෝ එකේදී අපි social engineering attack එකේ anatomy එක බලනවා. ඊට අමතරව අපි pretexting සහ impersonation ගැන කතා කරමු. වීඩියෝ එකට යමු. හරි. එතකොට දැන් අපි දන්නවා මේ විද්දි social engineering කියලා කියන්නේ වෙන මිනිස්සෙක් රවට්ටලා එයාලවවා මොන හරි තොරතුරු රැස් කරගන්න යක් එහෙම නැත්නම් එයාලව මොන හරි කාර්යයක් සිදු කරගන්න යක් කිය. හරි. එතකොට දැන් මේ වැඩේ නිකන් ඔය ආවට ගියාට කරන්නේ නැහැ. මේ social engineering කියන කොටස සාමාන්‍යයෙන් overall attack process එකක මුල් පියවරන් වල එන එක. හරිද? එතකොට social engineering කොටසත් අපි ආයෙ plan කරනවා. හරිද? එහෙම plan කරලා අපි පියවරන් කිහිපයක් හදාගෙන තමයි මේක සිද්ධ කරන්න යන්නේ. ඒතර මෙන්න මේ පියවරන් වලට කියන anatomy එක කියලා. ඒතර මෙතෙන්දී බලන්න යන්නේ anatomy of a social engineering attack. ඒතර මේ කතා කරන කොටස හරහා මගේ උත්සාහය ඔයාලට මේ එක කොටස යටතේ security plus වල තියෙන ඒ සංකල්පයන් ටිකක් අවබෝධ කරලා දෙන්න. හරියට. social engineering attack එකක් සාමාන්‍යයෙන් පටන් ගන්නෙ reconnaissance එකේ. ඒ කියන්නේ information gathering එකක් කරනවා. ඒකෙන් තමයි පටන් ගන්න. ඊට පස්සේ අපි scenario එකක් හදා ගන්නවා. ඒ කියන්නේ කොහොමද මේ වැඩේ කරන්න කියලා පොඩි plan එකක් හදා ගන්නවා. ඊට පස්සේ අපි social engineering attack එක කරන්න අපි හදාගත්ත plan එකට අවශ්‍ය දේවල් ටික රැස් කර ගන්නවා. හරි. ඊට පස්සේ තමයි අපි attack එක launch කරන්නේ. ඊට පස්සේ අපි ඒ attack කරා information ටිකක් එකතු කර ගන්නවා. හරි. ඊට පස්සේ එතනින් එහාට අර සාමාන්‍ය attack process එක continue කරා යනවා. හරි. ඒතර මේ පියවරන් ටික තමයි අපිට අඳුන ගන්න තියෙන්නේ. ඒතකොට මේ පියවරයන් ටික මේ security plus exam එකේ අහන්නේ. හැබැයි මේ පියවරන් වල තියෙන විවිධ කොටස් අහනවා. හරිද? ඒතර ඒ කොටස් ටික පොඩ්ඩක් අවබෝධ කරගන්න තමයි මම මේක චුට්ටක් ගත්තා. හරිද? හරි. ඉස්සෙල්ලා reconnaissance කොටස තියෙනවා. එතෙන්දී අපි කරන්නේ ටාගට් එක අඳුන ගන්නවා. ගොඩක් වෙලාවට පැසිව් රිකෝන් එකක් තමයි කරන්නේ. ඒ කියන්නේ අපි අදාළ ටාගට් එක සම්බන්ධයෙන් දේවල් ටික හොයලා බලනවා. හරි. ගොඩක් වෙලාවට ඉතින් ඒ ටාගට් එකේ ඇඩ්‍රස් එක, ෆෝන් නම්බර් තියෙනම් ඒවා ඊට පස්සේ යාළගේ සයිට් එකට ගිහිල්ලා බලනවා. CEO ලා, CFO ලා කවුද? ඊට පස්සේ සේවක සම්බන්ධයෙන් මොනවද තියෙන්නේ? යාළගේ social media page වලට ගිහිල්ලා බලනවා. එහෙම අපි reconnaissance එකක් කරනවා. හරිද? ඊට පස්සේ අපි කරන වැඩේ scenario එකක් හදා ගන්නවා. එතෙන්දී අපි දේවල් දෙකක් කරන එකක් තමයි pretexting, අනිත් එක තමයි impersonation කියලා කියන්නේ. මේ දෙකම ඔයාලා ගියොත් security plus exam objectives වලට ඔයාලට අඳුන ගන්න පුළුවන්. මේ දෙකම objectives වල තියෙනවා. impersonation, pretexting කියලා. හරිද? එතකොට මේක සාමාන්‍ය සිද්ධ වෙන්නේ social engineering attack එක පටන් ගන්න මුල් හරියේදී. හරිද? ඉතින් අපි ටාගට් එකක් අඳුනගත්තා නම් අපි කරන වැඩේ pretext එකක් හදා ගන්නවා. ඉතින් pretext එකක් කියලා කියන්නේ ගොතාගත්ත තත්වයක්. ඒ කියන්නේ fabricated scenario එකක්. ඒ ගොතාගත්ත තත්වය හරහා අපි උත්සාහ කරන්නේ අපේ ටාගට් එක එහෙම දෙහා පැත්තේ ඉන්න මිනිහයාව රවට්ටන්න. එයාට දැනෙන්න දෙනවා මේක ඇත්ත සිද්ධියක්. ඒකෙන් තමයි මේ වැඩේ අපි කරන්නේ. දැන් අපි තෝරන තරමේ පච කියනනේ මිනිස්සු රවට්ටන්න. අන්න ඒක තමයි මේ කරන්නේ. pretext එක. හරි. ඉතින් ඒක පචේ වුණත් ඇත්ත වගේ පෙන්වන්න ඕනේ. නිකම්ම පචේ වගේ දැනෙන්න දුන්නොත් වැඩේ හරියන්නේ නැහැ. ඒකින්ද අපි කරන්නේ ඒක නිකන් ඇත්ත වගේ දැනෙන්න පචේ හදාගන්න. ඒ කියන්නේ අපේ උත්සාහය මේ ඔතොරිටි එකක් හදාගන්න. පොඩි විශ්වාසයක් හදාගන්න තමයි මේ උත්සාහ කරන්නේ. හරි. ඒතර මේ තියෙන pretexting වලට උදාහරණයක් මේක මේ phishing email එකක් බලන්න. ඒකෙදී I have important request I need you to handle immediately, kindly confirm your availability. කියන්නේ අපි available ද කියලා අහනවා. නිකන් අපේ ලොක් එක වගේ යා රඟපාන. හරි. ඒ වගේ තව ගොඩක් තියෙන උදාහරණ ඔයාලට දකින්න පුළුවන්. සමහරවිට අපිට මැසේජ් එහෙම එනවා මේ අපි අහවල් කම්පැනියෙන් මේ ෆෝම් එක රෙජිස්ටර් වෙලා අපිට ෆීඩ්බැක් එකක් දෙන්න කියලා. ඉතින් ඌවා සීරියස්ලියක් විශ්වාස කරන්න අමාරුයි. සමහර වෙලාවට ඉතින් social engineering attack එකක කෑල්ලක් වෙන්නත් පුළුවන්. හරි. එතන මේ තව උදාහරණයක් ඔය තියෙනවා. I enjoyed our visit in Atlanta. I am planning on working from Denver the week of March 11th. Please log into ඔන්න link එකක් තියෙනවා. And update your direct deposit info. Payroll has been processed. එහෙම කියලා ඔන්න දාලා තියෙනවා. හරිද? එතකොට මෙතන දන්න කියන බව අංගවල තමයි අපි ලව්වා link එක click කරව ගන්න හදන්නේ. හරිද? ඉතින් මේවා තමයි ඔන්න pretexting කියලා කියන්නේ. පැහැදිලිවට phishing attack වලදී එහෙම ඕන තරම් දකින්න පුළුවන්. අපි ඉස්සරට ඒව කතා කරද්දී මම උදාහරණත් එක පෙන්නන්නම්. හරි. ඊළඟ තමයි impersonation කියලා කියන්නේ. හරිද? ඒතර මේක social engineering tactic එකක්. impersonation එකේදී කරන්නේ වෙන කෙනෙක් වගේ පෙනී ඉන්න එක. හරිද? ඒ කියන්නේ එතෙන්දී ඉතින් නළුවෙක් ඇක්ටර් කෙනෙක් ඉන්න ඊට අමතරව ස්ටෝරි එකක් තියෙනවා.
හරිද? ඒ කියන්නේ අර අපි කෙනෙක් වගේ පෙනී ඉන්නවා නම් අපි ඒ කෙනා වගේ පෙනී ඉඳලා විතරක් නෙවෙයි ඒක සාරහා තවත් කතාවක් ගොඩනගාගෙන තමයි අපි ඒ අර පෙනී ඉන්න කෙනා පාවිච්චි කරලා ඇටැක් එක සිද්ධ කරන්නේ. හරි එතකොට මේ ඇටැක් එක කරන කෙනා ගොඩක් වෙලාවට ඇටැක් එක කරන්න කලින් කෙනෙක් තෝරගෙන ඉන්නවා මෙයා වගේ හැසිරෙනවා කියලා. ගොඩක් වෙලාවට ඔය ආයතනයකින් ඉහළ නිලයක් දරන කෙනෙක්. අපි හිතමු ටිකක් මැනේජර් කෙනෙක් ඊට පස්සේ ඇඩ්මිනිස්ට්‍රේටර් කෙනෙක් හරි ඒ වගේ කෙනෙක් තෝරගෙන එයා වගේ පෙනී ඉන්නවා. එයාගේ කැරක්ටර් එක ඇටැක් එක තමයි රඟපාන්නේ. හරිද? ඒක අපි මේකට කියන්නේ ඉම්පර්සනේෂන් කියලා. සාමාන්‍යයෙන් ඉතින් ඉම්පර්සනේෂන් එකක් කරන්න කලින් අනිවාර්යයෙන් රෙකොනසන්ස් එක ටිකක් හොඳට කරලා තියෙන්න ඕන. සාමාන්‍ය ටෙක්නිකල් ඔය වචන එහෙම තියෙනවා. ඒව එහෙම ටිකක් දැනගෙන තමයි ඉම්පර්සනේෂන් වැඩේට බහින්නේ. නැත්තම් ඉතින් අහුවෙනවා වැඩ. ඒතර ඔන්න ටැක්ටික් දෙක පාවිච්චි කරනවා සෝෂල් ඉන්ජිනියරින් වල. එකක් තමයි ප්‍රීටෙක්ස්ටිං අනිත් එක තමයි ඉම්පර්සනේෂන් කියන දෙක. හරි හොඳයි. එහෙනම් ඔන්න දැන් අපි මේ වීඩියෝ එකේ ප්‍රීටෙක්ස්ටිං සහ ඉම්පර්සනේෂන් ගැන කතා කරුවා. අපි ඊළඟ වීඩියෝ එකේදී ෆිෂිං ගැන කතා කරනවා. ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.